හෙවත් හීන හතහමාරක්. ඒකේ චින්තකගේ චරිතය තමයි මම රඟපාන්නේ. මම හිතන්නේ ලක්මාල් ධර්මරත්නගේ අධ්‍යක්ෂණයෙන් නිමවුණු ආදරණීය සිනමා පටය 25 වෙනිදා ඉඳලා ලංකාවේ ප්‍රේක්ෂක හිතවතුන්ට නරඹන්න අවස්ථාව තියෙනවා. ඉතින් මං හිතන්නේ මේක වාලම්පුරේ හෙවත් හීන හතහමාරක් කියන්නේ මගේ විතරක් නෙවෙයි. අපි හැමෝගෙම චරිත තමයි මෙතන තියෙන්නේ. අපි හැමෝම කරන්නේ මැච් එකක් ගන්නනේ හදන්නේ. ඉතින් මේකෙත් අපි කරන්නේ මැච් එකක් ගන්න. මං හිතන්නේ ආදරණීය ප්‍රේක්ෂකයින්ට මේකෙදි සිනමාව රස විඳින අවස්ථාව ලැබෙනවා. ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න කියලා 25 වෙනිදා ඉඳලා ලංකාව වගේම තව රටවල් 17ක ඇතුළු රටවල් ගානක පෙන්නනවා. මං හිතන්නේ මට ලැබිච්ච අපූර්වම අවස්ථාවක්. මං මේක වෙනුවෙන් බලන් හිටියා අවුරුදු 4කට වැඩි කාලයක්. මං හිතන්නේ ආසාවෙන් නළුවෙක් විදියට ආසාවෙන් බලාගෙන ඉන්නවා කියන්නේ මං මේ තුන්වෙනි පාරට බැලුවේ. තව පාරක් තව බලන්න හිතෙනවා. ඉතින් මං ආරාධනා කරනවා ආදරණීය ප්‍රේක්ෂකයන්ට එකතු වෙන්න කියලා. ඔබටත් සිනමාව විඳින්න අලුත් සිනමා අත්දැකීම් විඳින්නට ඔබට හැකියාව ලැබෙයි. මං හිතන්නේ සිනමාව මේ වෙනකොට අලුත් වෙමින් තියෙනවා. ඔබට ආසාව ඇති වෙයි. ආරාධනා කරනවා හැමෝටම එකතු වෙන්න කියලා වාලම්පුරෙත් එක්ක.